right මේ අද පොඩ්ඩක් පන්තිය පටන් ගන්න එක පරක් වුණා පුතා. කමක් නෑ පන්තිය පටන් ගමු. හරි. අපි කතා කරගෙන ඉන්නේ සංඛ්‍යානය සහ දත්ත නිරූපණය කියන පාඩම් මේකකය. පැහැදිලිද? සංඛ්‍යානය සහ දත්ත නිරූපණය කියන පාඩම් මේකකය තමයි කතා කරගෙන එන්නේ. right. ඒ වගේම මේ වීඩියෝ එක හිරවීමකින් තොරව පේනද පුතේ? හරි. ගිය සතියේ කතා කරා පුතා දත්ත නිරූපණය ගැන කතා කරන විට අපි මොකද්ද කතා කරේ? කේන්ද්‍රික ප්‍රවණතා මිනුම් ගැන. මොනවද? කේන්ද්‍රික ප්‍රවණතා මිනුම්. කේන්ද්‍රික ප්‍රවණතා මිනුම් කතා කරා. ප්‍රවණතා මිනුම්. කේන්ද්‍රික ප්‍රවණතා මිනුම් ගැන කතා කරන විට අපි කේන්ද්‍රික ප්‍රවණතා මිනුම් ප්‍රධාන වශයෙන් තුනක් කතා කරා. මොනවද පුතේ? මාතය, මධ්‍යස්ථය සහ මධ්‍යයන්ය කියලා නේ. right. ඊට පස්සේ අද කතා කරන පුතා මාතෘකාව දාලා ඇති අපකිරණ මිනුම්. මොනවද? අපකිරණ මිනුම්. මොනවද? අපකිරණ මිනුම්. මෙන්න තවත් සංඛ්‍යානයේ තියෙන සුවිශේෂී පාඩම් මේකකයක් තමයි පුතා අපකිරණ මිනුම් කියලා කියන්නේ. මොනවද මේ අපකිරණ මිනුම් කියලා කියන්නේ? ඔව්. අපකිරණ මිනුම් කියන්නේ මොකද්ද මේ? අපකිරණ මිනුම් කියන්නේ මොකද්ද මේ? right. අපකිරණ මිනුම් කියලා කියන්නේ දරුවනේ අපි කිව්වා කේන්ද්‍රික ප්‍රවණතා මිනුම් ගැන කතා කරන විට කේන්ද්‍රික ප්‍රවණතා මිනුම් ගැන කතා කරන විට කේන්ද්‍රික ප්‍රවණතා මගින් සිද්ධ වුණේ පුතේ ප්‍රධාන වශයෙන්ම කිසියම් සංඛ්‍යා ව්‍යාප්තියක් ලබා දුන්නයින් පස්සේ මේ සංඛ්‍යා ව්‍යාප්තිය නම් මේ සංඛ්‍යා ව්‍යාප්තියේ යම් ස්ථානයකට කේන්ද්‍රගත වූ අදහසක් හඳුනා ගැනීම තමයි අපි කිව්වේ කේන්ද්‍රික ප්‍රවණතා වලින් සිදු වුනේ නේ. අපි කිව්වා මාතය, මධ්‍යස්ථය සහ මධ්‍යයන්ය නේ. දැන් මාතය ගත්තයින් පස්සේ අපි කිව්වා වැඩිම වාර ගණනක් යෙදෙන සංඛ්‍යාවට අපි කිව්ව පුතේ මාතය කියලා නේ. ඒ වගේම තමයි මධ්‍යස්ථය ගත්තයින් පස්සේ අපි කිව්වා මධ්‍යස්ථය කියන්නේ සංඛ්‍යා ව්‍යාප්තියක හරි මැදින් පිහිටන අගය. නැත්නම් පහළට 150ක් සහ ඉහළ 150ක් නියෝජනය කරන අගය තමයි අපි කියන්නේ පුතේ මොකද්ද? මධ්‍යස්ථය කියලා. ඒ වගේම මධ්‍යයන්‍ය ගණනය කිරීමේදී අපි කිව්වා මධ්‍යයන්‍ය කියලා කියන්නේ සංඛ්‍යා ව්‍යාප්තියක පුතේ සාමාන්‍ය. මොකද්ද? සාමාන්‍යනේ. right. ඒකට අපි කතා කරලා මේ කේන්ද්‍රික ප්‍රවණතා මිනුම් වලින් සිදු වුණේ සංඛ්‍යා ව්‍යාප්තියක යම් කේන්ද්‍රගත වූ අදහසක් ඉදිරිපත් කිරීම. පැහැදිලිද? නමුත් පුතේ සංඛ්‍යාන විද්‍යාවේදී මෙවැනි පුතේ කේන්ද්‍රික අදහසක් ලබා ගැනීමට කේන්ද්‍රික ප්‍රවණතා මිනුම් පාවිච්චි කරාට අපිට මේ සංඛ්‍යා ව්‍යාප්තිය පිළිබඳව නේ සංඛ්‍යා ව්‍යාප්තිය පිළිබඳව විහිදුණු නේ ව්‍යාප්ත වුණු නේ විහිදුණු ව්‍යාප්ත වුණු විසිරුණු අදහසක් ලබා ගැනීම සඳහා මොකද අපි කිව්වේ විහිදුණු විසිරුණු ව්‍යාප්ත වූ අදහසක් ලබා ගැනීම සඳහා පාවිච්චි කරන දත්ත විශ්ලේෂණාත්මක ක්‍රමවේදයක් තමයි පුතේ අපි කියන්නේ අපකිරණ මිනුම් කියලා. මොකද්ද අපකිරණ මිනුම් කියන්නේ? මොකද්ද එහෙනම් අර සංඛ්‍යා ව්‍යාප්තිය පිළිබඳව විහිදුණු විසිරුණු පැතිරුණු අදහසක් ලබා ගැනීම සඳහා පාවිච්චි කරන පුතේ මොනවද? අපකිරණ මිනුම්. මොනවද? අපකිරණ මිනුම්. මේ අපකිරණ මිනුම් ගැන කතා කරන විට අපි මේ කතා කරන්නේ දත්ත විශ්ලේෂණය නේ. දත්ත හඳුනා ගැනීම කරා, ඒ දත්ත වර්ග කරා, දත්ත රැස් කිරීමේ ක්‍රමවේදයන් කතා කරා, නියදිය සංග්‍රහණය ගැන කතා කරා, ඊට පස්සේ දත්ත සංවිධානය යටතේ පුතේ දත්ත වගු ගැන කතා කරා. දැන් මේ කතා කරමින් ඉන්නේ දත්ත විශ්ලේෂණය. එතකොට දත්ත විශ්ලේෂණය ගැන කතා කරනකොට අපි ගන්නවා පුතේ මේ අපකිරණ මිනුම් ගත්තයින් පස්සේ අපකිරණ මිනුම් කිව්වේ මොනවද එහෙනම්? සංඛ්‍යා ව්‍යාප්තියක විහිදුණු අදහසක් විසිරුණු නැත්නම් පැතිරුණු අදහසක් ලබා ගැනීම සඳහා පාවිච්චි කරන දත්ත විශ්ලේෂණාත්මක ක්‍රමවේදයන්. පැහැදිලිද? ඒකට පුතේ අපි අපකිරණ මිනුම් කිහිපයක් කතා කරනවා. එකක් තමයි අපි කියනවා පුතේ
පරාසය මොකද්ද පරාසය එහෙනම් අපකිරණ මිනුම් වලින් එකක් තමයි පුතේ මොකද්ද පරාසය දෙක අපි කතා කරනවා පුතේ චාතුර්ථක මොකද්ද චාතුර්ථක නැත්නම් චතුර්ථක අපි ගණනය කරනවානේ ඒක චතුර්ථක ප්‍රධාන වශයෙන් තුනක් තියෙනවා මොකද්ද තුන පළමු චතුර්ථකය දෙවන චතුර්ථකය සහ දෙවන චතුර්ථකය කියලා පැහැදිලිද එහෙනම් අපි කිව්වා පරාසය චාතුර්ථක ඊට පස්සේ අපි කතා කරනවා පුතේ अंतर चतुर्थक परासय මොකද්ද अंतर चतुर्थक परासय अंतर चतुर्थक परासय ඊට පස්සේ අපි කතා කරනවා සම්මත අපගමනය සම්මත අපගමනය සම්මත අපගමනය right ඒ වගේම තමයි අපි කතා කරනවා මධ්‍යන්‍ය අපගමනය මධ්‍යන්‍ය අපගමනය මේන්න මේවට අපි කියන්නේ පුතේ මොනවද මේව මොනවද පුතේ මේ සියල්ලම අයිති වෙන්නේ අපකිරණ මිනුම් වලට යම් අවස්ථාවක උදාහරණයට MCQ වල අහන්න පුළුවන් පහක් දක්වන පිළිතුරු අතරින් කේන්ද්‍රික ප්‍රවණතා මිනුම් වලට අයත් නොවන්නේ නැත්නම් අපකිරණ මිනුම් වලට අයත් නොවන්නේ කියලා අහන්න පුළුවන් ඒ විදිහට අපි කියන්නේ පුතේ මෙන්න මේ අපකිරණ මිනුම් වලට අයත් වෙන්නේ පුතේ මොනවද පරාසය චාතුර්ථක අන්තර් චතුර්ථක පරාසය ඊට සම්මත අපගමනය මධ්‍යන්‍ය අපගමනය එතකොට මෙන්න මේ මාතෘකා නැත්නම් දත්ත විශ්ලේෂණාත්මක ක්‍රමවේදයන් ටික ගැන අපිට කතා කරන්න තියෙනවා පැහැදිලිද right එහෙනම් අපි මාතෘකාව විදිහට ගන්නවා පළවෙනි මාතෘකාව පුතේ පළවෙනි අපකිරණ මිනුම විදිහට පුතා මොකද්ද පරාසය දැන් අපිට සංඛ්‍යා ව්‍යාප්තියක් දීලා පැහැදිලිද අපිට ලබා දුන්නු තියෙන සංඛ්‍යා ව්‍යාප්තියක් මෙන්න මේ වගේ අපි උදාහරණයක් එක්ක මේ පාඩම් ටික කතා කරගෙන යමු පුතාලා මම කිව්ව නෝට් එක ලියා ගන්න එපා ඒ කියන්නේ නෝට් එකට ලියා මම PDF එකක් දාලා තියෙනවා ඒ නෝට් එක ඔයාලා ලියමින් යනවනේ මම කිව්ව මේ දෙන උදාහරණ ටික වෙනම සටහන් කර ගන්න ඕනේ ඒ මාතෘකාවට අදාළව නෝට් එක ලියනකොට පුතා මොකද කරන්නේ අපි එතින්ට මේ උදාහරණයක් සම්බන්ධ කර ගන්නවා ඒක නිසා වෙනම තමයි මේ උදාහරණය ලියාගන්නේ right මෙන්න මේ සංඛ්‍යා ව්‍යාප්තිය පුතාලා ලියාගන්න ඉක්මනට right මෙන්න මේ සංඛ්‍යා ව්‍යාප්තිය ලියාගන්න right oh මෙහෙම ලියාගමු 50 මෙහෙම ලියාගන්න උදාහරණ කියලා පන්තියක සිසුන් 23 දෙනෙකු පන්තියක සිසුන් 23 දෙනෙකු භූගෝල විද්‍යා විෂයට ලබාගත් ලකුණු පහත දැක්වේ ඒ සුරින් පරාසය ගණනය කරන්න සංඛ්‍යා ටික ලියා ගන්න 50 සංඛ්‍යා ටික ලියා ගන්න 50 48 65
78 17 40 42 82 70 36 26 46 56 80 25 55 60 44 75 49 66 52 58 right දැන් බලන්න සංඛ්‍යා හරියට 23ක් තියෙනවද කියලා සංඛ්‍යා 23ක් තියෙන එක බලන්න පුතේ හරි ඔන්න අපි කිව්වා සංඛ්‍යා ව්‍යාප්තියක් ලබා දෙනවා පන්තියක සිසුන් 23 දෙනෙකු ලබාගත් ලකුණු පැහැදිලිද right ඊට පස්සේ අපිට සිද්ධ වෙනවා දැන් අපිට කියනවා දැන් අපි හදන්නේ පරාසය ගණනය කරන්න පැහැදිලිද සංඛ්‍යා ව්‍යාප්තියක් දීලා පුතේ මොකද්ද මේ පරාසය හොයනකොට අපි සිද්ධ කරන්නේ පරාසය කියලා කියන්නේ දරුවනේ සංඛ්‍යා ව්‍යාප්තියක පැහැදිලිද වැඩි මාර්ගය සහ අඩු මාර්ගය අතර පවතින වෙනස පරාසය කියන්නේ මොකද්ද වැඩි මාර්ගය සහ අඩු මාර්ගය අතර පවතින වෙනස පැහැදිලිද එහෙනම් මෙන්න මේ සංඛ්‍යා ව්‍යාප්තිය දීලා අපිට පරාසය හොයන්න කිව්වයින් පසුව අපි මුලින්ම කරන්නේ මේ සංඛ්‍යා ව්‍යාප්තිය පුතේ ආරෝහණ හෝ අවරෝහණ පිළිවෙලට සකස් කර ගන්නවා. ඒ කියන්නේ මොකද? දත්ත වැලක් ලෙස මේ සංඛ්‍යා ව්‍යාප්තිය ගොඩනගා ගන්නවා. මොකද මුලින්ම කරන්නේ? දත්ත වැලක් සකස් කර ගන්නවා. පැහැදිලිද? right. දත්ත වැලක් සකස් කරනවා කියන්නේ මොකක්ද? දත්ත වැලක් ලෙස සකස් කරනවා කියන්නේ දත්ත සංඛ්‍යාව ආරෝහණ හෝ අවරෝහණ පිළිවෙලට සකස් කිරීමක්. පැහැදිලිද? right. දැන් ඔය සංඛ්‍යා ව්‍යාප්තිය මුලින්ම පුතාලා ආරෝහණ හෝ අවරෝහණ පිළිවෙලට සකස් කරන්න ආරෝහණ පිළිවෙලට සකස් කරන්න ඒ කියන්නේ අඩු එකේ ඉඳලා වැඩි එකට ලියා ගන්න බලන සංඛ්‍යා ව්‍යාප්ති ඉක්මනට right ඔයාලට සංඛ්‍යා 23ක් ලබා දීලා තියෙනවා මේ සංඛ්‍යා ව්‍යාප්තිය අඩු එකේ ඉඳලා වැඩි එකට පෙළගස්සලා මොකද කරන්න ඕන පුතේ දත්ත වැලක් ලෙස නිර්මාණය කරන්න ඉක්මනට
right හරි නේද right මෙන්න සංඛ්‍යා ව්‍යාප්තිය ගත්තයින් පස්සේ පුතේ අපි සංඛ්‍යා ව්‍යාප්තිය මුලින්ම කරන්නේ මොකද්ද දත්ත වැලක් ලෙස නිර්මාණය කරගන්නවා එහෙනම් දත්ත වැලක් ලෙස නිර්මාණය කරගත්තයින් පස්සේ 17 25 26 36 40 42 44 46 48 49 50 52 55 56 58 60 65 66 70 75 78 80 82 කියලා සංඛ්‍යා ව්‍යාප්තිය ලැබිලා තියෙනවා. පැහැදිලිද? right. ඊට පස්සේ පරාසය ගණනය කරනකොට පුතේ පරාසය ගණනය කරනකොට සිද්ධ වෙන්නේ පරාසය සෙවීම සඳහා සූත්‍රයක් තියෙනවා. පරාසය සමානයි මේ පරාසය අපි කිව්ව පුතා මොකද කරන්නේ මේ සංඛ්‍යා ව්‍යාප්තියේ වැඩිමාගය සහ අඩුමාගය අතර වෙනස හොයන එක තමයි අපි කියන්නේ පරාසය කියලා කියන්නේ. එහෙනම් සංඛ්‍යා ව්‍යාප්තියක පරාසය ගණනය කරන්නේ පුතේ වැඩිමාගයෙන් අඩු කරනවා පුතේ අඩුමාගය පැහැදිලිද වැඩිමාගයෙන් අඩුමාගය අඩු කරලා ලැබෙන පිළිතුරට එකක් එකතු කරනවා පැහැදිලිද අන්න එතකොට අපිට ලැබෙනවා පුතා සංඛ්‍යා ව්‍යාප්තිය මොකද්ද පරාසය කොහොමද පරාසය ගණනය කරන්නේ නම් මෙන්න තව සූත්‍රයක් ලැබෙනවා අපිට වැඩිමාගය ඍණ අඩුම අගය ඒ අගයට එකතු කරනවා පුතේ එකක් අන්න එතකොට නිවැරදිව අපිට පරාසය ලැබෙනවා පැහැදිලිද එහෙනම් පළවෙනි අපකිරණ මිනුම තමයි පරාසය කියලා කියන්නේ මොකද්ද වැඩිමාගයෙන් අඩුමාගය අඩු කරයින් පස්සේ ලැබෙන අගයට අපි කියන්නේ පුතා මොකද්ද පරාසය කියලා මේ ගණනය කරන සූත්‍රය තමයි වැඩිමාගය අඩුමාගයෙන් අඩු කරලා එකට එකක් එකතු කිරීම right බලමු දැන් සංඛ්‍යා ව්‍යාප්තිය යන උදාහරණය right මේකේ වැඩිමාගය කීයද පුතේ 82 කීයද 82 82කින් අඩු කරනවා අඩුමාගය කියලා තියෙ පුතේ 17 කීයද 17 අඩු කරලා ඒකට එකතු කරනවා පුතේ එකක් බලන්න 82කින් 17ක් ගියාට පස්සේ කීයද උත්තරේ නේ 2කින් 7ක් බෑනේ 12කින් 7ක් ගියාට පස්සේ ඉතුරු වෙනවා පුතේ 5 නේ මෙතන තියෙන්නේ 7නේ 7න් එකක් ගියාට පස්සේ කීයද පුතේ 6යි නේ අන්න 65ට දැන් එකතු කරනවා එකක් කීයද උත්තරේ 66යි පුතේ පැහැදිලිද මෙන්න පුතේ අපි එනම් මුලින්ම අපකිරණ මිනුමක් වෙච්ච පරාසය පිළිබඳව පුතේ ඉගෙන ගත්තා පරාසය කියන්නේ මොකක්ද එහෙනම් වැඩිමාගයෙන් අඩුමාගය අඩු කරලා ඒකට එකක් එකතු කිරීමෙන් ලැබෙන පිළිතුරට අපි කියනවා පුතා මොකද්ද පරාසය කියලා මොකද්ද පරාසය කියලා පැහැදිලිද right අදාගන්න මේක right හදාගන්න ඉක්මනට right ඊළඟට මාතෘකාව ගන්න පුතේ ඊළඟ අපකිරණ මිනුම් විදිහට අපි සාකච්ඡා කරනවා මොකද්ද ඊළඟ අපකිරණ මිනුම් විදිහට ගන්න පුතේ චතුර්ථක මොනවද චතුර්ථක ගණනය කිරීම මාතෘකාව දාන්න චතුර්ථක කිව්වෙන් පස්සේ දැන් අපි අපකිරණ මිනුම් ගැන සාකච්ඡා කරන විටම අපි කිව්වා අපකිරණ මිනුම් කියලා කියන්නේ සංඛ්‍යා ව්‍යාප්තියක විසිරුණු ව්‍යාප්ත වුණු විහිදුණු අදහසක් ඉදිරිපත් කිරීම සඳහා තමයි අපි මොකද්ද මෙන්න මේ අපකිරණ මිනුම් පාවිච්චි කරන්නේ පැහැදිලිද එතකොට
අපකිරණ මිනුම් වල පුතේ තියෙන සුවිශේෂී අපකිරණ මිනුමක් තමයි චතුර්ථක කියලා කියන්නේ. මොනවද? චතුර්ථක. මෙන්න චතුර්ථක. එතකොට චතුර්ථක කියලා කියන්නේ පුතේ අපි කියන අපිට සංඛ්‍යා ව්‍යාප්තියක් ලබා දුන්නයින් පස්සේ අන්න ඒ සංඛ්‍යා ව්‍යාප්තියෙන් හතරින් එකක් නේ. සංඛ්‍යා ව්‍යාප්තියෙන් හතරින් එකක්, දෙකෙන් එකක් සහ තුනෙන් එකක්. හතරින් එකක්, දෙකෙන් එකක්, තුනෙන් එකක් පිළිබඳ අදහසක් ලබා ගැනීම සඳහා භාවිතා කරන දත්ත විශ්ලේෂණාත්මක ක්‍රමවේදයට අපි කියනවා පුතා මොකද්ද? අපකිරණ මිනුම් කියලා. පැහැදිලිද? එහෙනම් කිසියම් සංඛ්‍යා ව්‍යාප්තියක් ලබා දුන්නයින් පසුව ඒ සංඛ්‍යා ව්‍යාප්තිය පිළිබඳව සංඛ්‍යා ව්‍යාප්තියෙන් හතරෙන් එකක්, සංඛ්‍යා ව්‍යාප්තියෙන් දෙකෙන් එකක්, සංඛ්‍යා ව්‍යාප්තියෙන් තුනෙන් එකක් පිළිබඳව අදහසක් ලබා ගැනීම සඳහා භාවිත කරන දත්ත විශ්ලේෂණාත්මක ක්‍රමවේදයට අපි කියන්නේ පුතා මොකද්ද? චතුර්ථක කියලා. පැහැදිලිද? එහෙනම් චතුර්ථක ගැන කතා කරන විට අපිට චතුර්ථක තුනක් පේනවනේ පුතා. එහෙනම් සංඛ්‍යා ව්‍යාප්තියක් ලබා දීලා ඒ සංඛ්‍යා ව්‍යාප්තියෙන් හතරෙන් එකක නේ හතරෙන් එකක් පිළිබඳව නැත්නම් 25ක් පිළිබඳව හතරෙන් එකක් කියන්නේ 25ක් නේ. එහෙනම් සංඛ්‍යා ව්‍යාප්තියක් ලබා දීලා ඒ සංඛ්‍යා ව්‍යාප්තියෙන් හතරෙන් එකක්, එහෙමත් නැත්නම් අපි කියනවා සංඛ්‍යා ව්‍යාප්තියෙන් 25ක් නියෝජන නැත්නම් පිළිබඳව අදහසක් ලබා ගැනීම සඳහා පාවිච්චි කරන අපකිරණ මිනුම් නැත්නම් චතුර්ථකය තමයි පුතේ අපි කියන්නේ පළමු චතුර්ථකය කියලා. මොකද්ද? පළමු චතුර්ථකය. එහෙම නැත්නම් අපි කියනවා Q1 කියලා. පැහැදිලිද? එහෙනම් සංඛ්‍යා ව්‍යාප්තියක හතරෙන් එකක නියෝජනයක් ලබා ගැනීම සඳහා අපි පාවිච්චි කරන්නේ පුතා මොකද්ද? Q1 කියන මිනුම් මේකේ නැත්නම් Q1 කියන මෙන්න මේ දත්ත විශ්ලේෂණය. පැහැදිලිද? එහෙනම් Q1 කියන්නේ මොකද පුතේ? පළමු චතුර්ථකය. පළමු චතුර්ථකයෙන් සමස්ත සංඛ්‍යා ව්‍යාප්තියෙන් හතරෙන් එකක් පිළිබඳ අදහසක්, එහෙමත් නැත්නම් 25ක් පිළිබඳව පුතේ අදහසක් ලැබෙනවා. පැහැදිලිද? ඊට පස්සේ අපි චතුර්ථක ගැන කතා කරනකොට අපි කතා කරනවා පුතේ දෙවන චතුර්ථකය. දෙවන චතුර්ථකය කියලා කියන්නේ සංඛ්‍යා ව්‍යාප්තියෙන් හරි අඩක් නේ. සංඛ්‍යා ව්‍යාප්තියෙන් හරි අඩක් පිළිබඳව අදහසක් ලබා ගන්න ක්‍රමවේදය. පැහැදිලිද? එහෙනම් පුතේ අපි කියනවා මෙන්න සංඛ්‍යා ව්‍යාප්තියක් ලබා දීලා ඒ සංඛ්‍යා ව්‍යාප්තියෙන් හරි අඩක්, එහෙම නැත්නම් අපි කියන පුතේ 50ක නියෝජනයක් පෙන්눔 කිරීම සඳහා නැත්නම් 50ක විහිදීමක් පෙන්눔 කිරීම සඳහා අපි යොදා ගන්නවා පුතේ දෙවන චතුර්ථකය හේවත් Q2. පැහැදිලිද? එහෙනම් සංඛ්‍යා ව්‍යාප්තියක හතරෙන් එකක් විහිදීමක් හඳුනා ගැනීම සඳහා පළමු චතුර්ථකයත්, දෙකෙන් එකක නැත්නම් 50ක විසිරීමක් හඳුනා ගැනීම සඳහා දෙවන චතුර්ථකයත් භාවිතා කරනවා. ඊට පස්සේ අපි බලනවා පුතේ සංඛ්‍යා ව්‍යාප්තියක තුනෙන් එකක විසිරීමක්. තුනෙන් එකක විසිරීමක් කියන්නේ දරුවනේ 75. තුනෙන් එකක විහිදීමක් කියන්නේ විසිරීමක් කියන්නේ මොකද? 75ක්. එහෙනම් 75ක විසිරීමක් හඳුනා ගැනීම සඳහා පාවිච්චි කරනවා පුතා මොකද්ද? මෙන්න තෙවන චතුර්ථකය. මොකද්ද? තෙවන චතුර්ථකය කියන්නේ Q3. එහෙනම් අපට සංඛ්‍යා ව්‍යාප්තියක් ලබා දුන්නයින් පස්සේ ඒ සංඛ්‍යා ව්‍යාප්තිය ආරෝහණ හෝ අවරෝහණ පිළිවෙලට සකස් කරගන්නවා. ඒ ආරෝහණ හෝ අවරෝහණ පිළිවෙලට සකස් කර ගැනීම කරයින් පස්සේ අපි ඒකට කියනවා දත්ත වැලක් කියලා.
අන්නේ දත්ත වලක් සකස් කර ගැනීමෙන් පස්සේ ඒ සංඛ්‍යා ව්‍යාප්තියේ 25ක විහිදීමක් විසිරීමක් හඳුනා ගැනීම සහ පාවිච්චි කරනවා කියුව එක 50ක විසිරීමක් විහිදීමක් හඳුනා ගැනීම සඳ පාවිච්චි කරනවා කියුව දෙක ඒ වගේම තමයි පුතේ 75ක විසිරීමක් විහිදීමක් හඳුනා ගැනීම සඳ පාවිච්චි කරනවා පුතේ Q3 කියන මෙන්න මේ චතුර්ථක පැහැදිලිද right එහෙනම් දැන් පුතාලට පැහැදිලි සංඛ්‍යා ව්‍යාප්තියක චතුර්ථක කියන්නේ මොනවද කියලා right අපි බලමු දැන් මේ චතුර්ථක ගණනය කරන්නේ කොහොමද කියලා right චතුර්ථක ගණනය කරන විට මාතෘකාව ගන්න පුතේ මාතෘකාව ගන්න පළමු චතුර්ථකය කියලා මාතෘකාව ගන්න පළමු චතුර්ථකය කියලා right එතන පළමු චතුර්ථකයෙන් කරන්නේ මොකද උදේ සංඛ්‍යා ව්‍යාප්තියක 125ක නියෝජනයක් පෙන්නුම් කිරීම ඒ සඳහා අපි කරන්නේ පළමු චතුර්ථකය සොයන්නත් අපි සූත්‍රයක් පාවිච්චි කරනවා මොකද පාවිච්චි කරන්නේ සූත්‍රයක් පාවිච්චි කරනවා පළමු චතුර්ථකයේ වෙන සූත්‍රය තමයි Q1 සමානයි Q1 සමානයි 4න් 1 වාරයක් n ධන 1 4න් 1 වාරයක් n ධන 1 කියන සූත්‍රය භාවිතා කරලා අපි මොකද්ද හොයන්නේ පළමු චතුර්ථකයේ පිහිටන ස්ථානය හොයා ගන්නවා මොකද පළමු චතුර්ථකය පිහිටන ස්ථානය හොයාගන්නේ 4න් 1 වාරයක් n ධන 1 කියන සූත්‍රයෙන් පැහැදිලිද right බලමු දැන් මේ n කියන්නේ මොකද්ද පුතේ පද ගණනනේ අපි කලින් සඳහන් කරානේ n කියන්නේ මොකද්ද පද ගණන ඔව් අද රැට ක්ලාස් තියෙනවද රැට ක්ලාස් එක තියෙනවා රැට ක්ලාස් තියෙන්නේ 6 ඉඳලා 9 වෙනකම් අද යන්නේ තියරි පාඩම් මේකකයන් විශේෂයෙන්ම ඔයාලට අදාළව භෞතික සහ මානව භූගෝල විද්‍යාවට අදාළ නේ දේශගුණය සහ ජනාවාස කියන පාඩම් මේකකයන් මම සාකච්ඡා කරනවා පුතා අද හවස 6 ඉඳලා 9 වෙනකම් පැහැදිලිද right එහෙනම් චතුර්ථක ගණනය කරන විට නේ චතුර්ථක ගණනය කරන විට මොකද කරන්නේ පුතේ අන්න 4න් 1 වාරයක් n කියන්නේ මොකද පුතේ n කියන්නේ පද ගණන කීයද අපි ගත්තනේ පුතේ පද ගණන 23යි කියලා 23ට එකතු කරනවා එකක් පැහැදිලිද එහෙනම් සමානයි 4න් 1 වාරයක් 23ට එකක් එකතු කරයින් පස්සේ කීයද 24යි නේ 24යි පැහැදිලිද හරි ඊළඟට මේක සුළු කරන්න පුතේ දැන් අපි දන්නවා 24 4න් බෙදුවන් කීයද උත්තරේ කීයද 6යි නේ එහෙනම් අන්න පුතේ අපිට ලැබෙනවා පළවෙනි චතුර්ථකය 6ද නෑ 6 වෙනි ස්ථානයේ පිහිටන අගය 6 වෙනි ස්ථානයේ නැත්නම් 6 වෙන්න කියලා තමයි අපි ගන්නෙ 6 වෙනි ස්ථානයේ පිහිටන අගයට අපි කියනවා පුතා මොකද පළමු චතුර්ථකය කියලා එහෙනම් සංඛ්‍යා ව්‍යාප්තිය අරගෙන අපි දත්ත වලක් විදිහට හදාගත්තනේ ඒ සකස් කරගත්ත දත්ත වලේ 1 2 3 4 5 6 මෙන්න 6 වෙනි ස්ථානයේ පිහිටනවා පුතේ 42 එහෙනම් 42 කියලා කියන්නේ පුතා මොකද්ද අපේ දත්ත වලේ නැත්තම් සර් 12 වසර මුල ඉඳලා කරන්නකෝ right ඒ 12 වසර මුල ඉඳලා කරන්න අමාරුයි හැබැයි මම මෙහෙම ඔයාලට chance එකක් දෙන්න පුළුවන් මම 12 වසරේ ජනසංඛ්‍යාව කියන පාඩම් මේකකය 2023 පන්තියට කරගෙන යනවා
2023ට පැහැදිලිද? ඒ පාඩම් අමාරු දරුවෙක් ඉන්නවා නම් මට මැසේජ් එකක් දාන්න. ඒ පන්තියට මම ඔයාලා සම්බන්ධ කරගන්නම්. එතකොට 12 වසරේ මුල පාඩම් ටිකත් ආයත් අහු වෙනවා. පැහැදිලිද? right. ඒක නිසා හරි. එහෙනම් 6 වෙනි ස්ථානයේ පිටන්නේ කොතන කීයද පුතේ? 42. එහෙනම් Q1 සමානයි පුතේ කීයද? 42යි. Q1 සමානයි කීයද පුතේ? 42යි. එහෙනම් අදාළ සංඛ්‍යා ව්‍යාප්තියෙන් 25ක නියෝජනයක් පෙන්වන්නේ. 100ට කොච්චරද පුතේ? 25ක නියෝජනයක් පෙන්වන්නේ 42 කියන පදය. පැහැදිලිද? right. හරි නේද? right. මේක හදාගන්න ඉක්මනට පළමු චතුර්ථකය කියලා මේ සූත්‍රය ලියලා හදාගන්න ඉක්මනට. ඔයාලගේ දත්ත ව්‍යාප්තියේ 42 රවුන්ඩ් කරලා පෙන්වන්න Q1 කියලා Q1 කියලා. සර් 23 ආවේ කොහොමද? 23 කියලා කියන්නේ අපිට සංඛ්‍යා ව්‍යාප්තියක් ලබා දීලා තියෙන මේ සංඛ්‍යා ව්‍යාප්තියේ පද ගණන. මේ පද ටික ගණන් කරලා බැලුවෙන් පස්සේ පද ගණන කීයක්ද පුතේ? 23ක් තියෙනවා. right. හදාගන්න ඉක්මනට. 23 කියන්නේ පද ගණන. අපිට සංඛ්‍යා 23ක් ලබා දීලා තියෙනවනේ. ඒ පද ගණන තමයි අපි 23 කියලා ගත්තේ. හරිද? හරි. right. ඊළඟට මේක අවසන් කරපු පුතාලා මාතෘකාව ගන්න Q2 කියන්නේ මොකද්ද? Q2ට කියන තව පදයක් නමක් තමයි අපි කියන මධ්‍යස්ථය. අපි කියන්නේ සංඛ්‍යා ව්‍යාප්තියක දෙකෙන් එකක්. ඒ කියන්නේ හරි අඩක් හොයා ගැනීම සඳහා නැත්නම් සොයා ගැනීම සඳහා නැත්නම් හරි අඩක විසිරීමක් හඳුනා ගැනීම සඳහා පාවිච්චි කරනවා පුතේ අපි මොකද්ද? මෙන්න Q2. මොකද පුතේ? Q2. මොකද්ද? Q2. එතකොට මේ පන්තියේ ඉන්න මේ පිරිමි ළමයි මට මේ අභ්‍යාස කරලා එවනේ ප්‍රමාණය තාමත් අඩුයි. දැන් ළමයි මට ප්‍රස්තාරයේ නැඳලා එවලා තියෙනවා. මම ඒවල අඩුපාඩු බලලා ඒවේ අඩුපාඩු මන් වොයිස් විදියට නැත්නම් රෙකෝඩ් එකක් විදියට අඩුපාඩුව පැහැදිලිව කියලා යවනවා. පැහැදිලිද? එතකොට ළමයිගේ ගොඩාක් අඩුපාඩු තියෙන මේ ප්‍රස්තාරය ඇඳීම සම්බන්ධයෙන් මම ඒ ටිකක් ඉදිරියට හදලා දෙනවා. පැහැදිලි? ඒ නිසා ඔයාලගේ අඩුපාඩු දැනගන්න ඕනේ මේ වගේ අභ්‍යාස කරයින් පස්සේ. ඒ නිසා සියලුම දරුවන් දෙන්න දැන් මම කියනවා මේ උදේවරු පන්තියේදී ප්‍රස්තාර සංඛ්‍යානය තමයි දැන් කතා කරගෙන යන්නේ. එතකොට සංඛ්‍යානය ප්‍රස්තාරي වරුණ ගමන් හරි බලලා තිබ්බේ නැහැ. හරි ඒ මේ දාලා තියෙන ඒවා මම ඉස්සරහට බලලා දෙන්නම් පුතේ. හරිනේ අඩුපාඩු ටිකක් හදලා දෙන්නම්. හරි. එතකොට හරි. එතකොට මම මේ සංඛ්‍යානය සහ ප්‍රස්තාර කියන පාඩම මේකේ අවසන් වුණ ගමන්ම දැන් සංඛ්‍යානය තව දවසකින් විතර අපිට අවසන් කරන්න පුළුවන්. ඊළඟට ප්‍රස්තාරය යනවා. ප්‍රස්තාරත් එක්කම මම පටන් ගන්නවා නූතන සිතියම් විද්‍යාව. කියන්නේ GIS GPS RS කියන
මෙන්න මේ නූතන සිතියම් විද්‍යාවට දාල පාඩම් මේකේ පටන් ගන්නවා. පැහැදිලිද? ඒතර සංඛ්‍යානීය ප්‍රස්තාරය ඉවරයි. ඒත් එක්ක අපි සිතියම් ලකුණු කිරීමක් යනවා. නේ? ඒත් එක්කම ප්‍රස්තාරය යනවා. උදේවරු පන්තියෙන් තව කෙටි කාලයක් තුළ මේ පාඩම් ටික අවසන් කරගැනීමේ හැකියාව අපිට තියෙනවා. පැහැදිලිද? ඒත් එක්කම තමයි අපි දැන් අද හවස පන්තියේදී ජන සංඛ්‍යාව සහ දේශගුණය කියන පාඩම් මේක ගැන සාකච්ඡා කරනවා. පැහැදිලිද? ඊට පස්සේ අපි කිව්වා තවත් පේපර් ක්ලාස් එක යනවා අපි. නේ පේපර් ක්ලාස් එක යනවා සඳුදා සහ බදාදා කියන දවස් දෙකේ හවස. නේ ඒ පේපර් ක්ලාස් එකේදී පේපර් සාකච්ඡා කරමින් ඔයාලා පේපර් ලියන්න අනුගත කරනවා. පැහැදිලිද? එතකොට ඒ සම්බන්ධයෙන්ුත් වැඩසටහන යනවා. සියලු දෙනාම පන්තියත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවනේ. අද නම් ළමයිට මම හිතන්නේ ගොඩක් අයට නිින්ද ගිහිල්ලාද කොහෙද නේ? සොයටත් නිින්ද ගියානේ ඔව්. එවනේ ඔව්. right. එන Q2 නේ Q2 ගත්තයින් පස්සේ Q2 කියන්නේ මොකද්ද? අන සංඛ්‍යා ව්‍යාප්තියක 50%ක නියෝජනයක් පෙන්눔 කරන විසිරීමක් පෙන්눔 කරන අගය පුතේ. එහෙනම් අපි Q2 හොයාගන්න සූත්‍රයක් ගන්නවා. එහෙනම් Q2 නැත්තම් දෙවන චතුර්ථකය. Q2 කියන්නේ පුතා මොකද්ද? දෙවන චතුර්ථකය. දෙවන චතුර්ථකය. නේ දෙවන චතුර්ථකය හොයන සූත්‍රය තමයි දෙකින් එක වාරයක්. දෙකින් එක වාරයක් n ධන 1. දෙකින් එක වාරයක් n ධන 1. එහෙනම් මධ්‍යස්ථය හොයන්න ගත්තෙත් මේ සූත්‍රයම තමයි. නේ දෙකින් එක වාරයක් n ධන 1. අන්න ඊළඟට බලනවා දෙකින් එක වාරයක් n කියන්නේ මොකද පුතේ? අපිට ලබා දීලා තියෙන පද සංඛ්‍යාව. පද සංඛ්‍යාව කීයද? 23යි. 23 ධන 1 සමානයි දෙකින් එක වාරයක් 24. 23 එකයි 24යි. එහෙනම් අන්න දැන් සුළු කරන මේක 24 දෙකෙන් බෙදුවෙන් පස්සේ කීයද පුතේ? 12යි. එහෙනම් මධ්‍යස්ථය කියලා ගන්නේ නැත්නම් දෙවන චතුර්ථකය කියලා ගන්නේ 12ද? නෑ. 12 වෙනි ස්ථානයේ පිහිටන පදය. එහෙනම් අපි කියන්නේ 12 වැනි පදය. 12 වෙන්න. 12 වැනි පදය තමයි අපි කියන්නේ පුතා මොකද්ද? මධ්‍යස්ථය නැත්නම් Q2 කියලා. අන්න Q2 එහෙනම් අපි කියන 12 වැනි පදය. එහෙනම් බලනවා 1 2 3 4 5 6 7 8 9 10 11 12 right. මෙන්න 12 වෙනි ස්ථානයේ පිහිටනවා පුතේ 52 කියන අගය. මොකද්ද? 52 කියන අගය. අන්න එහෙනම් අපි සංඛ්‍යා ව්‍යාප්තියේ 12 වෙනි ස්ථානයේ තියෙන පුතේ මොකද්ද? 52. එහෙනම් සංඛ්‍යා ව්‍යාප්තියෙන් හරි අඩක් නැත්නම් 50%ක නියෝජනයක් විසිරීමක් පෙන්눔 කරන්නේ පුතේ 52 කියන අගය. පැහැදිලිද? 52 කියන අගය. පැහැදිලිද? right මේක සටහන් කරගන්න ඉක්මනට. right මේක සටහන් කරගන්න ඉක්මනට.
right ඔන්න මාතෘකාව දාන්න පුතේ ඊළඟ මාතෘකාව දැන් මේක සටහන් කරගත්ත නේද right මාතෘකාව දාන්න Q3 නැත්නම් අපි කියනවා පුතා තෙවන චතුර්ථකය මොකද්ද තෙවන චතුර්ථකය right තෙවන චතුර්ථකය right තෙවන චතුර්ථකය හොයන සූත්‍රය තමයි අපි කියනවා තෙවන චතුර්ථකය කියලා කියන්නේ මොකද පුතේ සංඛ්‍යා ව්‍යාප්තියක 75ක් පෙන්눔 කරන අගය නේ 75ක විහිදීමක් පෙන්눔 කරන අගයට අපි කියන්නේ පුතා Q3 කියලා නැත්නම් තෙවන චතුර්ථකය කියලා එහෙනම් සංඛ්‍යා ව්‍යාප්තියක් ලබා දුන්නාන් පස්සේ මෙන්න මේ සංඛ්‍යා ව්‍යාප්තියේ Q3 නැත්නම් තෙවන චතුර්ථකය ගණනය කරන සූත්‍රය තමයි පුතේ 4න් 3 වාරයක් 4න් 3 වාරයක් n ධන 1 ලේසි නේ 4න් 3 වාරයක් n ධන 1 මෙන්න 4න් 3 වාරයක් n කියන්නේ කීයද පුතේ 23යි පද ගණන ධන 1 එතකොට සමානයි 4න් 3 වාරයක් මෙතන තියෙන එකද පුතේ 24 නේ right ඊළඟට මොකද කරන්නේ මේක සුළු කරන්න 24 4න් බෙදුවෙන් පස්සේ කීයද පුතේ කීයද මෙතන 1යි මෙතන 6යි නේ ඊළඟට 6 වරක් 3 කීයද පුතේ 18යි එහෙනම් 18 වන ස්ථානයේ පිහිටන අගයට අපි කියන්නේ පුතා මොකද්ද Q3 කියලා. මොකද්ද Q3 කියලා. එහෙනම් Q3 සමානයි 18 වෙන්න නැත්නම් 18 වැනි පදය. 18 වැනි පදය. 18 නෙමෙයි පිළිතුර. හොඳේ වරද්ද ගන්න එපා. වරද්ද ගන්න එපා. නේ? එහෙනම් 18 වැනි පදය. එහෙනම් බලන්න සංඛ්‍යා ව්‍යාප්තියේ 18 වැනි පදය තියෙන්නේ කොතනද කියලා. right 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි 11යි 12යි 13යි 14යි 15යි 16යි 17යි 18යි මෙන්න 18 වෙනි ස්ථානයේ තියෙන පුතේ කීයද 66 කීයද තියෙන්නේ 66 ඔව් එහෙනම් සංඛ්‍යා ව්‍යාප්තියෙන් 3න් එකක විසිරීමක් විහිදීමක් පෙන්눔 කරනවා පුතේ Q3න් Q3 කියලා කියන්නේ පුතා මොකද්ද 66 කීයද 66 පැහැදිලිද right මෙන්න අපි Q3 ගණනය කරා එහෙනම් Q1 හෙව්වා Q2 හෙව්වා Q3 හොයාගත්තා පැහැදිලිද right මේක සටහන් කරගන්න ඉක්මනට right ඉක්මනට සටහන් කරගන්න
ඉක්මන් කරන්න. right ඊළඟට අපිට තියෙනවා ඊළඟ අපකිරණ මිනුම විදිහට අපි සාකච්ඡා කරනවා පුතේ අන්තර් චතුර්ථක පරාසය. මොකද්ද? අන්තර් චතුර්ථක පරාසය ගණනය කිරීම. පැහැදිලිද පුතේ? මොකද්ද අපි ඊළඟට සාකච්ඡා කරන්නේ? අන්තර් චතුර්ථක පරාසය ගණනය කිරීම. අන්තර් චතුර්ථක පරාසය ගණනය කිරීම. මොකද්ද මේ අන්තර් චතුර්ථක පරාසය කියන්නේ? අන්තර් චතුර්ථක පරාසයෙන් සිද්ධ වෙන්නේ අපි කියනවා විදියට පුතේ සංඛ්‍යා ව්‍යාප්තිය 50%ක විසිරීමක් හඳුනා ගැනීම තමයි. ඒතර අන්තර් චතුර්ථක පරාසයෙන් පෙන්눔 කරන්නේ පුතේ සංඛ්‍යා ව්‍යාප්තිය කොපමණද? 25ක නියෝජනයක්. sorry 25ක නෙවෙයි 50ක නියෝජනයක්. එතකොට අන්තර් චතුර්ථක පරාසය චතුර්ථක පරාසය ගණනය කිරීම සඳහා අපි සූත්‍රයක් භාවිතා කරනවා. අන්තර් චතුර්ථක පරාසය වෙන සූත්‍රය තමයි ලේසි. මොකද සූත්‍රය පුතේ? Q3න් අඩු කරනවා Q1. Q3 අඩු කිරීම Q1. නැත්නම් අපි කියනවා මේකට Q3 කියන්නේ පුතේ තෙවන චතුර්ථකය නැත්නම් ඉහළ චතුර්ථකය කියලා. තෙවන චතුර්ථකය නැත්නම් ඉහළ චතුර්ථකය කියලා කියන්නේ මොකද්ද? Q3. ඒ ඉහළ චතුර්ථකයෙන් අඩු කරනවා Q1 කියන්නේ පුතේ පහළ චතුර්ථකය නැත්නම් පළමු චතුර්ථකය. එහෙනම් අන්න ඉහළ චතුර්ථකයෙන් අඩු කරනවා පුතේ මොකද්ද? පහළ චතුර්ථකය. අන්න එතකොට අපිට ලැබෙනවා පුතේ මොකද්ද? අන්තර් චතුර්ථක පරාසය. එහෙනම් අපි බලමු ඉහළ චතුර්ථකය උනේ කීයද? අපි හොයාගත්තා. කියලා පුතේ 66යි. 66යි. පහළ චතුර්ථකය කීයද පුතේ? 42යි. 42යි. එහෙනම් 66න් අඩු කරෝතින් 42ක් අපට ලැබෙනවා පුතේ මොකද්ද? අන්තර් චතුර්ථක පරාසය. මොකක්ද ලැබෙන්නේ? අන්තර් චතුර්ථක පරාසය. මෙන්න එන අඩු කරමු බලන්න. right 6න් 2ක් කීයද? 4යි. ඊළඟට අපි ගත්තා 6න් 4ක් 2යි. එහෙනම් මෙන්න උත්තරේ අන්තර් චතුර්ථක පරාසය සමානයි කියලා පුතේ 24යි. අන්තර් චතුර්ථක පරාසය කියලා පුතේ 24යි. right එහෙනම් අපි කිව්වා මේ අන්තර් චතුර්ථක පරාසයෙන් 50ක ව්‍යාප්තියක් පෙන්නනවා කියලා. ඇයි එහෙම කියන්නේ? අපි කිව්වා Q1 කියන්නේ Q3 කියන්නේ සංඛ්‍යා ව්‍යාප්තියේ විසිරීමෙන් පුතේ 75ක් වෙන්න පදය. 75ක විසිරීමක් වෙනවා Q3ෙන්. අඩු කරන්නේ අපි කීයද? 25ක්. නේ 25ක්. නේ එහෙනම් 75න් 25ක් ගියන් පස්සේ 50ක විසිරීමක් තමයි පුතේ මෙන්න මේ අන්තර් චතුර්ථක පරාසයෙන් අපි ගණනය කරන්නේ. එහෙනම් අන්තර් චතුර්ථක පරාසය සමානයි පුතේ කීයද? 24යි. හොයන සූත්‍රය මොකද්ද? Q3 නැත්නම් ඉහළ චතුර්ථකයෙන් අඩු කරනවා Q1. ඒ කියන්නේ පහළ චතුර්ථකය. පැහැදිලිද? right මේක සටහන් කරගන්න ඉක්මනට. වැඩි සටහන් කරගන්න ඉක්මනට.
හරි right ඔන්න එහෙනම් අපි චතුර්ථක ගණනය කිරීම කරා මොකද කරේ චතුර්ථක ගණනය කිරීම කරා පැහැදිලිද එහෙනම් චතුර්ථක තුනක් කියුවා මොකද්ද Q1 නැත්නම් පළමු චතුර්ථකය Q2 දෙවන චතුර්ථකය නැත්නම් මධ්‍යස්ථය Q3 තෙවන චතුර්ථකය කියලා පැහැදිලිද right ඊට පස්සේදී මෙන්න මේ අපි කියන පුතේ චතුර්ථක ගණනය කරයින් පසුව මේ චතුර්ථක නිරූපණය කරලා පෙන්වීම සඳහා චතුර්ථක නිරූපණය කරලා පෙන්වීම සඳහා අපි පාවිච්චි කරන පුතේ මොකද්ද සුවිශේෂී දත්ත නිරූපණ ක්‍රමවේදය අපි පළමු චතුර්ථකයේ දෙවන චතුර්ථකයේ සහ තෙවන චතුර්ථකයේ චතුර්ථක ටිකක් හොයාගත්තා ඒ චතුර්ථක ටික හොයාගත්තයින් පස්සේ ඒ චතුර්ථක වල විහිදීම නේ විසිරීම සරලව කළ පුතේ පැහැදිලි කර ගැනීම සඳහා අපි මේ හොයාගත්ත සංඛ්‍යා ටික දත්ත නිරූපණ ක්‍රමවේදයක් පාවිච්චි කළ පුතේ ඉදිරිපත් කරනවා අන්න ඒ සඳහා යොදා ගන්න දත්ත නිරූපණ ක්‍රමවේදය තමයි අපි කියන්නේ පුතා මොකද්ද විසරණ සටහන කියලා මොකද්ද විසරණ සටහන එනම් පුතාලා මාතෘකාව දාන ඊළඟ මාතෘකාව විසරණ සටහන දැන් නෝට් ලියන පොතේ නෙමෙයි මේ නෝට් එක ලියන්න වෙනම මම PDF එකක් ඔයාලට නෝට් එක දෙනවා කරනවද ඒ අදාළ මාතෘකාව යටතේ උදාහරණය කියලා මේ දෙන ගණනත් එකින්ට හදන්න ඊළඟට ප්‍රස්තාර අඳිනකොට අනේ ඉතින් ප්‍රස්තාර කඩදාසි ළමයි ළඟ නැහැ ඔව් මාතෘකාව තමයි පුතා මොකද්ද විසරණ සටහන විසරණ සටහන විසරණ සටහන විසරණ සටහන මොකද මාතෘකාව විසරණ සටහන විසරණ සටහන විසරණ සටහන මොකද විසරණ සටහන හරි හරි නේද right විසරණ සටහන කියලා මාතෘකාව ලියන්න right මොකද්ද මේ විසරණ සටහනෙන් කරන්නේ විසරණ සටහනෙන් කරන්නේ දරුවනේ අපි පළමු චතුර්ථකය දෙවන චතුර්ථකය සහ තෙවන චතුර්ථකය හොයාගත්තයින් පස්සේ ඒ පළමු දෙවන සහ තෙවන චතුර්ථකයන් දත්ත නිරූපණයක් විදියට පෙන්눔 කරනවා ඒ කියන්නේ චතුර්ථක නිරූපණය කිරීම සඳහා තමයි අපි පාවිච්චි කරන්නේ පුතා මොකද්ද විසරණ සටහන මොකද්ද විසරණ සටහන right මාතෘකාව දැම්ම විසරණ සටහන කියලා මොකද්ද මේ දත්ත නිරූපණ ක්‍රමවේදය මොකද්ද මේ විසරණ සටහන කියන්නේ right මේ බලන්න පුතේ අපිට සංඛ්‍යා ව්‍යාප්තිය ලබා දුන්නේ පස්සේ ඒකේ පළමු චතුර්ථකය දෙවන චතුර්ථකය සහ තෙවන චතුර්ථකය අපි පේන්නේ නේස දැන් පේනවද පේනවද right හරි ඔව් පේන්නේ නැත්නම් දැන් අර මූණ හොදාගෙන හොඳේ නිදිමතෙත් දන්නේ නැන්නේ S2 පියවිලක් දන්නේ නැහැ හරි right මේ බලාගමු පුතේ අපි කතා කරගෙන ඉන්නේ විසරණ සටහන ගැන මොකද්ද විසරණ සටහන ගැන right
අන්න දැන් පේනවා. ඒ කියන්නේ මූණ හොදගත්තා හරියනවා එහෙම. හරි. right. විස්තරණ සටහන. විස්තරණ සටහනෙන් කරන්නේ මොකද්ද පුතේ? මෙන්න මේ අපි කියනවා විස්තරණ සටහනෙන් කරන්නේ Q1 Q2 Q3 හොයාගත්තෙන් පස්සේ අනේ Q1 Q2 Q3 කියන ව්‍යාප්තිය විසිරීම මොකද්ද පුතේ? අන්න දත්ත නිරූපණ ක්‍රමවේදකින් පෙන්눔 කරනවා පැහැදිලි කරලා. එසනා පාවිච්චි කරන සටහන් ක්‍රමයට අපි කියන්නේ මොකද්ද? විසරණ සටහන කියලා. ඒකට විසරණ සටහනක් නිර්මාණය කරනකොට මේකත් ප්‍රස්ථාරික ක්‍රමයක්. ඒ විසරණ සටහන නිර්මාණය කරනකොට මුලින්ම අපි සිරස් සහ තිරස් රේඛාවන් දෙකක් නිර්මාණය කරගන්න ඕනේ. පැහැදිලිද? මෙන්න මේ විසරණ සටහන නිර්මාණය කිරීමේදී මේ නිර්මාණය කරන සිරස් රේඛාව මේ තියෙන සිරස් රේඛාව අපි කියන වම් අත පැත්තේ තියෙන සිරස් රේඛාව අපි ගන්න පුතේ පරිමාණ රේඛාව කියලා. මේ රේඛාවක් ගත්තයින් දැන් අපි යන්නේ මොකටද මේ විසරණ සටහන නිර්මාණය කරන්න. මේ විසරණ සටහන නිර්මාණය කරනකොට මුලින්ම මේම සිරස් තිරස් රේඛාවන් දෙකක් ගන්න ඕනේ. ඒකේ මෙන්න මේ පැත්තේ කියන්නේ වම් පැත්තේ තියෙන්නේ පුතේ පරිමාණ රේඛාව. පැහැදිලිද? මොකද පරිමාණ රේඛාව. එතකොට මේ පරිමාණ රේඛාවේ අපි ලබා ගන්න පරිමාණය කියන්නේ අපි ගන්න අපි දැන් සංඛ්‍යා ව්‍යාප්තිය ගත්තයින් පස්සේ අපේ දත්තවැල නිර්මාණය කරාට පසුව ඒ දත්තවැලේ තිබුණනේ පුතේ වැඩිමගිය සහ අඩුමගිය. වැඩිමගිය කීයද තිබුණේ? වැඩිමගිය කීයද තිබුණේ? ඔව් වැඩිමගිය 82 තියෙන්නේ. වැඩිමගිය කීයද? 82. අඩුමගිය තියෙන්නේ 12. නෙමෙයි 17. මේ එතකොට ඔය 12ත් 17ක් නියෝජනය වෙන පරිදි මේ 12ත් 17ක් නියෝජනය වෙන පරිදි අපි මෙන්න පුතේ මෙතන පරිමාණ රේඛාවක් නිර්මාණය කරගන්න ඕනේ. පැහැදිලිද? right. එතකොට 12ක් 17ක් දෙකම නියෝජනය වෙන්නත් ඕනේ. එතකොට මෙන්න පරිමාණ රේඛාව ගන්නකොට මම කියලා තියෙනවා මේ පරිමාණ රේඛාව අනිවාර්යයෙන් මෙතන බිඳුවෙන් පටන් ගන්න ඕනේ. බිඳුවෙන් පටන් ගන්න ඕනේ. ඒ වගේම තමයි විසරණ සටහනක් නිර්මාණය කරනකොට ඒකත් පැහැදිලි කරගන්න ඕනේ පුතේ. අර කලින් ප්‍රස්ථාරවල අපි රේඛා ප්‍රස්ථාරයේදී එක්වක් කළා. ඒ කියන්නේ ප්‍රස්ථාරයේ y අක්ෂය හකුළුවා දැක්වීමක් කරානේ. මේකෙදි y අක්ෂය හකුළුවා දැක්වීමක් කරන්නේ නැහැ. පැහැදිලිද? එහෙනම් මෙන්න පුතේ ඔව් වැඩිමගේ 82 අඩුමගේ 17. හරි. ඊට පස්සේ ඔය දෙකම නියෝජනය වෙන පරිදි පරිමාණයට අනුව අපි රේඛාව හදා ගන්න ඕනේ. එහෙනම් මේක තුල පෙන්වන්න ඕනේ 12ත් 82ත්. එහෙනම් අපි සාමාන්‍යයෙන් සෙන්ටිමීටර් එකකින් 10ක් එන විදියට වගේ 10න් 10 වගේ පුතේ අගයන් සටහන් කරගන්නවා වම් පැත්තේ තියෙන රේඛාවේ. එහෙනම් 10 20 30 40 50 60 70 80 90 100 ඔන්න 10න් 10 අපි පරිමාණය ගොඩනගා ගත්තා. හරිද? 10න් 10 12 ඕනේ නෑ. අපි ගත්තා අඩුමගිය සහ වැඩිමගියනේ ගත්තේ. නේ 12 කියලා මට කියුනේ අර අඩුමගිය කියන ඉතින්දී වැරදි උච්චාරණයක් ආවේ හොඳේ. අඩුමගිය කිද 12 නෙමේ කිද 17 නේ තියෙන්නේ. වැඩිමගිය තියෙන්නේ 82. එහෙනම් ඔය දෙකම නිරූපණය වෙන පරිදි යන්න දැන් එකාගයක්වත් අඩු වෙන්න බෑනේ. එහෙනම් ඔය සංඛ්‍යා දෙකම ඇතුළත් වෙන පරිදි වැඩිමගේ අඩුමගේ සැලකිල්ලට අරගෙන අපි මුලින්ම කරන්නේ මොකද උදේ? පරිමාණ රේඛාව හදා ගන්නවා. පැහැදිලිද?
ඔව් පරිමාණ රේඛාව හදා ගන්නවා. මෙන්න පරිමාණ රේඛාව තමයි පුතා අපි ගත්ත පරිමාණය නිර්මාණය කරගත්ත සෙන්ටිමීටර එකකින් 10 10යි කියලානේ. 10 20 30 40 50 60 70 80 100 කියලා ගත්තා. පැහැදිලි? ඊට පස්සේ විසරණ සටහන අදිනකොට පුතේ අපි කියනවා සාමාන්‍යයෙන් මේකත් හරි පරිමාණුකූලව ඇඳෙන්න ඕනේ. නේ මේ විසරණ සටහනේ කියලා ගත්තයින් පස්සේ සාමාන්‍යයෙන් සෙන්ටිමීටර් 4ක් 5ක් පළලට මහර බැරල් වගේ සටහන් අඳින්නේ නැහැ. මෙන්න මේ පරිමාණයට මේ තියෙන y අක්ෂයට ගැලපෙන විදිහට නේ අපි මෙන්න මේ x අක්ෂයේ අගයන් ටික ගන්න ඕනේ. x අක්ෂය කියලා මේකේ අපි කරනවා අගයක් සටහන් කරන්නේ නැහැ. නේ මේ රේඛාව ගන්නවා ආසන්න වශයෙන් අපි කියන සාමාන්‍ය සෙන්ටිමීටර් 2ක පරතරය වගේ ගන්න පුතේ. ඒකට ලස්සනයි ප්‍රස්ථාරික ක්‍රමය. එතකොට සෙන්ටිමීටර් 2ක් විතර ගත්තයින් පස්සේ මෙතෙන් ඉඳලා මෙතෙන්ද සෙන්ටිමීටර් 2යිනේ. නේ මේ වාලගේ පරිමාණ රේඛාව ගොඩාක් උස වුණොත් තව අගයන් 5ක් 10ක් විතර 5ක් 6ක් තිබුණොත් උස වැඩි වෙලා මේක කෙටි වුණොත් හීන්දෑරි වෙනවනේ. දෙකොටත් කැටයි. ඒ නිසා අපි හැමෝනොත් මේකේ උස සැලකිල්ලට අරගෙන මේක සාමාන්‍යයෙන් තව සෙන්ටිමීටරයක් විතර දික් කරගන්නවා. පැහැදිලිද? ඒකට කැටක් වෙන්නේ නැහැ. පැහැදිලිද? right. එහෙනම් මේක සෙන්ටිමීටර් 10ක උසක් තියෙන නිසා මම පළල ගත්ත සෙන්ටිමීටර් 2ක් කියලා. සෙන්ටිමීටර් 15ක් විතර මේ පරිමාණය අරගෙනනකොට ඔයාලට ආවොත් සෙන්ටිමීටර් 3ක් විතර පළල ගන්න පුතේ. පැහැදිලිද? ඔව් 20ක් විතර આવොත් 4ක් ගන්න ගැටලුවක් නැහැ. right. ඒ විදිහට ගන්න. එහෙනම් මෙන්න දැන් පරිමාණ රේඛාව හදාගත්තා. අපි පළල තීරණය කරගත්තා. ඊළඟට මෙතන සෙන්ටිමීටර් 2යිනේ පුතේ මේ පළල. ඒකෙ මෙන්න මෙතන මැද සෙන්ටිමීටර් 1ක් තියෙනවනේ. නේ ආන්න එතනින් පැන්සලෙන් ගහ ගන්නවා පුතේ රේඛාවක්. අපි ඒක පස්සෙදි මකලා අයින් කරනවා. නේ පැන්සලෙන් ගහ ගන්න රේඛාවක්. ඒක මකලා අයින් කරනවා අපි. ඒ නිසා ඒක හරි මැද බලා ගන්න ඕන නිසා තමයි අපි මේ රේඛාව ගැහුවේ. පැහැදිලි? right. ඊට පස්සේදී මෙන්න මෙතන ඉඳලා මේ සිරස් රේඛාවත් අපි දික් කරගන්න මේ විදිහට මේ. දැන් හරි. ඊට පස්සේ මොකක්ද අපි කරන්නේ? මෙන්න මේ මැදින් පැන්සලෙන් ගැහුවනේ රේඛාවක්. ඒ රේඛාවේ අර අපි දත්ත වලක් විදියට හදාගත්ත පුතේ සංඛ්‍යා ටික තියෙනවනේ. ඒ සංඛ්‍යා සියල්ල තිත් මගින් නිරූපණය කරන්න. එහෙනම් පළවෙනි සංඛ්‍යාව තියෙන පුතේ 17. නේ පළවෙනි සංඛ්‍යාව තියෙන්නේ 17 නේ. එහෙනම් මේ බලන්න මෙතන 10 මෙතන 20 මේකේ මැද කියන්නේ 15 නේ. 15ට ටිකක් උඩින් මේන්න මේ හරියෙන් තිතක් තියලා මේක මහා පොල් ගෙඩි තිතක් තියන්නේ හොඳේ. සාමාන්‍යයෙන් තිතක් තියලා මෙන්න මේ තිත තියෙන තැන තමයි අපි 17 පෙන්නන්නේ මේ 17. ඊළඟට තියෙන අගේ 25 නේ මෙන්න 20 මෙන්න 30 මේ දෙක මැද 25 මේ කෙලින් මෙතන මේ 25 දෙවෙනි තිත. ඊට පස්සේ අගය තමයි පුතේ 26. එහෙනම් 25ට චුට්ටක් උඩින් 26 මේ තිතකින් පෙන්නන්න. ලොකු අර බෝලඳින්නේ නැහැ හොඳේ. බෝලඳින්නේ සාමාන්‍යයෙන් තිතක් තියන්න ඕනේ. ඒක පෑන් තුඩෙන් එක හැරයක් තිතක් තියලා නිකන් ඉන්නත් එපා හොඳේ. දැන් ළමයි ඒ ටික ඔක්කොම කියලා දෙන්නත් ඕනේ නේ. right. එම බෑ. right. ඊළඟ අගය තියෙන පුතේ 36. මෙන්න 30 තියෙනවා 40 තියෙනවා 30යි 40 අතර මැද 35 අගය තමයි 36. මේ මැදට චුට්ටක් උඩින් මෙන්න ලකුණු කරා 36. ඊළඟට තියෙන පුතේ 40. මෙන්න 40 මෙතන මාක් කරගන්න මේ විදිහට තිත් මගින් 40. අර අපි කියපු සංඛ්‍යා සමස්තයම. ඊළඟට තියෙන පුතේ 42. මෙන්න 42. ඊළඟට 44 මේ දෙක මැද 45 ඊට චුට්ටක් යටින් 44. ඊළඟට තියෙනවා පුතේ 46 මෙන්න මෙතන
මැදට චුට්ටක් උඩින් 46 ඊළඟට 48 මෙන් ඊළඟට 49 මෙන් ඊළඟට 50 මෙන් තිත් මගේ සංඛ්‍යා ටික පෙන්වන්න. පැහැදිලි? right 50 ඊළඟට 52 මෙන්න පුතේ 52 ඊළඟට තියෙනවා 55 මේ දෙකේ මැද 55 ඊළඟට 56 ඊළඟට 58 ඊළඟට 60 ඊළඟට මේ දෙකේ මැද 65 ඊළඟට 66 ඊළඟට 70 ඊළඟට 75 80යි 70යි මැද මෙන් 75 ඊළඟට 78 මෙන් ඊළඟට 80 මෙන් ඊළඟට 82 මෙන් ඔය විදිහට ඔන්න සංඛ්‍යා ව්‍යාප්තිය අපි මුලින්ම පෙන්වුම් කරගත්තා. මොකද පුතේ? තිත් මගින් සංඛ්‍යා ටික ඔක්කොම ලකුණු කරගත්තා. y අක්ෂයක් නිර්මාණය කරගත් අනිත් එක දැන් ප්‍රස්ථාර කඩදාසියක මේක අඳිනකොට ඔයාලා භූගෝල විද්‍යාව ඉගෙන ගන්න පුතාලනේ නේ. අපි ප්‍රස්ථාරික ක්‍රමවේදයන් ඉගෙන ගත්තනේ. ප්‍රස්ථාර අඳිනකොට නේ මෙන්න මේ වගේ වැඩ කරන්න එපා. මේ බලන්න සමහර බබාලා ප්‍රස්ථාර අඳිනකොට මෙන්න මෙහෙමයි කරන්නේ. මේක ප්‍රස්ථාර කඩදාසිය නම් මෙච්චර ඉඳ තියෙදි මෙන්න මෙතනින් ප්‍රස්ථාරය අඳිනවා මේ. ඔතන තමයි ප්‍රස්ථාරය වට රේඛාවක් දාලා ඔන්නෝමයි ප්‍රස්ථාරයේදී. කොලේ මෙච්චර තියෙනවා. නේ සමහර බබාලා මේම ප්‍රස්ථාර කඩදාසිය තියෙදි මෙන්න මෙතන වට රේඛාවත් එක්ක ගහලා ඔන්න ප්‍රස්ථාරය. ඔන්න මෙතන ඇඳලා තියෙනවා නේ මන් දන්නේ. ඕම අඳින්න බෑ. අඳින්න එපා මෙහෙම. එහෙනම් කොහොමද කරන්නේ? අපි ප්‍රස්ථාර කඩදාසියට මේක සමබර කරන්න ඕනේ සෑම විටම. මොකද කරන්න ඕනේ? සමබර කරන්න ඕනේ පුතේ. මේ බලන්න. මෙහෙම ප්‍රස්ථාරය වලේ කඩදාසිය තියෙනවා නම් ඒ කඩදාසියේ වට රේඛාව ගැහුවයින් පස්සේ මෙන්න මේ වගේ පිරිපුන් විදියට ප්‍රස්ථාරය තියෙන්න ඕනේ. ඔය වට රේඛාව. පැහැදිලිද? මේක ඇතුලේ තමයි ප්‍රස්ථාරය ඇඳිලා තියෙන්නේ. මෙහෙම. මෙතන මාතෘකාව තියෙනවා. නේ මෙතන පරිමාණය තියෙනවා. මෙතන මූලාශ්‍රය තියෙනවා. මෙතන අක්ෂරම් කරලා තියෙනවා. මෙතන දිශාව දාලා තියෙනවා. මෙන්න අපි අඳපු ප්‍රස්ථාරය. නේ එතකොට මේක සමබරයි. සමහර පුතාලා මොකද කරන්නේ? මේක වට රේඛාවක් ගහලත් නැහැ මොකක්වත් නැහැ. ඔය අඳින්නම් වාලේ ඇඳලේ වල. එහෙම වන්න බෑ. ඒ නිසා සෑම විටම මේක සමබර වෙන්න ඕනේ. එහෙනම් අපි මේ අඳින විසරණ සටහනත් අපි දත්ත නිරූපණ ක්‍රමවේදයක්නේ. එහෙනම් මේකත් ප්‍රස්ථාර කඩදාසියේ මෙහෙම පිළිවෙලට තියෙන්න ඕනේ මේ විදියට. මේක නම් ප්‍රස්ථාර කඩදාසිය ඒකේ සමබර වෙන විදියට මෙහෙම මැද්දින් ලස්සනට මේ විසරණ සටහන තියෙන්න ඕනේ ඔය විදියට. පැහැදිලිද? හරි. ඔන්න පුතේ දැන් එහෙනම් අපි සංඛ්‍යා ටික නැත්නම් අගයන් ටික සටහන් කරගත්තා. ඊළඟට මොකක්ද අපි කරන්නේ? අන්න මේකේ දැන් අපි අර කලින් හොයාගත්ත Q1 Q2 Q3 පෙන්නන්න. Q1 Q2 Q3 පෙන්නන්න. right. මම අහනවා අපි මුලින්ම Q1 හොයාගත්තනේ පුතේ. Q1 කියන්නේ මොකද්ද? අගය කීයද? ඔව්. Q1 අගය කීයද අපි හොයාගත්තේ? 42. කොහේදී? Q1 කියලා හොයාගත්තේ කීයද? 40 දෙකද? Q1 को Q1 කියලා හොයාගත්තේ ඔව් 42. එහෙනම් මෙන්න පුතේ 42 මෙතන 40 නේ. මෙතන කීයද? 40.
එහෙනම් අපි මාක් කරා මෙන්න මෙතන 40න් පස්සේ තියෙනවා 42. ඒක මෙන්න මේ වගේ ඊතලයකින් පෙන්නනවා Q2 කියලා. මොකද්ද? Q2 කියලා. sorry Q1 කියලා. අපි Q1 නේ හොයාගත්තේ පළවෙනියටමනේ. එහෙනම් Q1 කියලා පෙන්නනවා කිද? 42. Q1 කීයද? 42යි. පැහැදිලිද? ඒක අපි පෙන්නනවා මෙහෙම. තේරුණාද? Q1 ඊළඟට මේකේ කියන්නේ මොකද පුතේ? පහළ චතුර්ථකය. ඊළඟට Q2 හොයාගත්තනේ අපි පුතේ. Q2 හොයාගත්ත කීයද? 52 නේද? කීයද? 52. ඔව් 52. මෙන්න 50 ඊළඟට මෙන්න මෙතන 52 තියෙන තැන තිත පෙන්නලා Q2 කියලා ලියන්න ඕනේ. Q2. පැහැදිලිද? ඊළඟට අපි Q3 හොයාගත්තනේ දරුවනේ. Q3 කියන්නේ මොකද්ද? කීයදගේ? 66 නේ? 66. මෙන්න මෙතන 65. මෙන්න නම් 66 තියෙනවා. මෙන්න පුතේ. 66. 66 තියෙන තැනට මෙම ඊතරයකින් පෙන්නනවා පුතේ Q3 කියලා. මෙන්න දැන් හරි. ඔන්න අපි විසරණ සටහන නිර්මාණය කරගත්ත පුතේ. පැහැදිලිද? ඊළඟට මගේ පුතාලට කියාවි මේ විසරණ සටහන නිර්මාණය කිරීමෙන් පස්සේ අපට ආයේ මොකද පෙන්වන්න කියන්නේ? අන්තර් චතුර්ථක පරාසයක් පෙන්눔 කරන්න කියලා. පැහැදිලි? අන්තර් චතුර්ථක පරාසයක් පෙන්වන්න කියලා නේ. අන්න එවැනි අවස්ථාවකට පුතේ අපි මොකද කරන්නේ? මෙන්න මේ Q3 තියෙනවනේ. ඒ Q3ත් එක්ක මේම රේඛාවක් අඳිනවා. Q1 තියෙනවනේ. ආන්න එතනින් මේම රේඛාවක් අඳිනවා. ඇඳලා මේ ටික ලා පාටකින් සේයා කරලා දක්වනවා. මේ ටික මොකද්ද? ලා පාටකින් සේයා කරලා දක්වනවා. Q1යි Q3යි අතර ප්‍රදේශය. අන්න එතකොට අපි පෙන්눔 කරනවා මේකේ මොකද පුතේ? අන්තර් චතුර්ථක පරාසයක්. මොකද පෙන්වන්නේ? අන්තර් චතුර්ථක පරාසයක් එතන අපි පෙන්눔 කරනවා. ඊට පස්සේ අපි ගහට නැග්ගට පස්සේ ඉනිමග ඕනේ නෑනේ. අපි ඒකට පයින් ගහනවානේ. ඒ වගේ මේ මැද තියෙන රේඛාව අපි පැන්සලෙන්නේ නැන්දේ ඒක මකලා දාන්න. මේ විදියට. ඒක ඕනේ නෑ. right. ආයෙ මොකද ඉන්නේ ඒක ඒක අයින් කරන්න. අන්න හරි දැන්. හරි නේද? අයින් කරාට පස්සේ මේක පුතේ අපි කියනවනේ ප්‍රස්ථාරික ක්‍රමයක්නේ. අපි ඕකට මෙහෙම කරමු. භූගෝල විද්‍යාව ඉගෙන ගන්න දරුවෝනේ ඉන්නේ නේ. right. ඒක නිසා මෙහෙම කරමු. මෙන්න මාතෘකාවක් දාන්න නේ. මොකද මාතෘකාව? ඔව්. භූගෝල විද්‍යාව විෂයට නේ නැත්නම් සිසුන් භූගෝල විද්‍යාව විෂයට සිසුන් ලබාගත් ලකුණු. පැහැදිලිද? right. ඊළඟට මේකේ අක්ෂ නම් කරන්න ඕනේ නෑ. අපි පරිමාණය කීයද ගත්තේ පුතේ? පරිමාණය ගත්තා සෙන්ටිමීටර් 1ක් සමානයි 10යි කියලා. පැහැදිලිද? මූලාශ්‍රයක් තුනකින් එකක් දාලා මේ ඔක්කොම එන විදියට මෙහෙම ලස්සනට වට රේඛාවක් ගහලා මේක ඉවර කරන්න. පැහැදිලිද? ඔන්න අපි නිර්මාණය කරගත්ත පුතා මොකද්ද අද? විසරණ සටහන. මොකද්ද? විසරණ සටහන. පැහැදිලිද විසරණ සටහන නිර්මාණය කරන ආකාරය? ඔව්. හරි. දැන් ඔයාලට මම අභ්‍යාසයක් දෙනවා මෙහෙම. අභ්‍යාසයක් දෙනවා. ලියා ගන්න අභ්‍යාසය. අභ්‍යාසය කරලා එවන්න ඕනේ මට. ආග බැන්ඩි කැම් එක කන්ටලාද බලන්න. බැන්ඩි කැම් එක? ඈ? මම තව එකට එන්නයි ඒ මොකද? බලන්න ඉඳලා. බැන්ඩි කැම් එක හත්තලා.
අභ්‍යාසය ලියාගන්න මෙහෙම. අභිලාෂය. ඔව් පහත දැක්වෙන්නේ පහත දැක්වෙන්නේ අය රෙකෝඩ් දාන. දෙනවා රෙකෝඩ් පහත කරන්න. දැක්වෙන්නේ රෙකෝඩ් කරන්න. මේ සර් රෙකෝඩ් කරන්න. එක්තරා ගොවි මහතෙකු විසින් එක්තරා ගොවි මහතෙකු විසින් මාස යන හොයත් රෙකෝඩ් කරන්නද? 20ක් අම්මා යාළුවෝ ඉන්න පාරක. ආ ඈ? ඉන්න පාර. කොතනද? කරයි බේස පූස මරනවා මම ඊරයි කිව්ව කොයින් කරන්නේ කියලා. නිෂ්පාදනය කරන ලද කැලේම දාලා ආ කවුද මේ මයික් ඔන් කරගෙන ඉන්නේ? මයික් ඔෆ් කරන්න. right පුතා මයික් ඔෆ් කරගන්න. හරි මයික් ඔෆ් කරගෙන මෙහෙම ලියාගන්න. right අපි කිව්වා පහත දැක්වෙන්නේ එක්තරා ගොවි මහතෙකු විසින් දින 20 මාස 20ක් තුල මාස 20ක් තුල ලබා ගන්නා ලද තේ අස්වැන්න කිලෝග්‍රෑම් වලිනි right ලියාගන්න. කිලෝග්‍රෑම් වලින් තේ අස්වැන්න ලියාගන්න මෙහෙම. එකසිය පහයි 82යි 82 එක සැරේ හොඳේ 105යි 82යි 76යි 122යි 89යි 56යි 38යි 66යි 93යි 112යි 89යි 73යි 64යි 92යි 49යි 65යි 71යි
right ඊළඟට 89යි 64යි 71යි 20 හරිද 20ක් තියෙද ආපු දත්ත ටික කියන්නකෝ. right ඊළඟ එක අවසාන එක 53 දැන් හරි 20යි නේ හරි right එතකොට අන්න පළවෙනි අභ්‍යාසයේ සර් ආයෙ එකපාරක් යන ගෝලියාගෙන ඉක්මනට 64 73 105 82 76 122 89 56 38 60 93 112 89 92 49 65 89 64 71 53 හරි නේද හරි හරි සර්. සංඛ්‍යා ව්‍යාප්තිය ලියාගත්තු ළමයි ගෲප් එකට දාන්න ඔව් හරි එතකොට ලියා ගන්න අභ්‍යාසය මෙහෙම ඔව් පළවෙනි කොටස ඊට සංඛ්‍යා ව්‍යාප්තිය ඔව් 20යි පුතේ 20යි ඔව් 64 ඒවා දෙකක් දුන්නා right පළවෙනි කොටස ඊට සංඛ්‍යා ව්‍යාප්තිය විස්තරය තියෙන්නේ විස්සේ right ලියාගන්න පළවෙනි එක ඔව් 64 73 105 82 76 82 89 56 38 60 93 112 89 92 49 65 89 64 71 53 හරි හරි ඊට සංඛ්‍යා ව්‍යාප්තිය දත්ත වලක් ලෙස නිර්මාණය කරන්න දත්ත වලක් නිර්මාණය කරන්න දෙවෙනි කොටස චතුර්ථක ගණනය කරන්න තුන්වෙනි කොටස අන්තර් චතුර්ථක පරාසය ගණනය කරන්න හතරවෙනි කොටස විසරණ සටහනක් නිර්මාණය කරන්න right හරි
ඔය අභ්‍යාසය කරලා එහෙනම් මට ලැබෙන්න සලස්සන්න ඕනේ. හරිද? හරි. ඊළඟට හරි පුතේ. ඊළඟට මේ සංචරණ සීමා තව දුරටත් දීර්ඝ කෙරේ. නේද? ඔව්. සර්ට දැන් ඉතින් වෙන්නේ දැන් මෙන්න මේ බෝඩ් එකයි මේ ලැප් එකයි මේ ෆෝන් එකයි මේ ටික විකුණලා නිකන් ඉන්න නේ. රයිට්. ඒ නිසා මේ ඒ වගේ තත්ත්වයක් නිර්මාණය වෙලා තියෙනවා පුතේ. මෙහෙම කරමු. අපි විශේෂයෙන්ම මේ සාමාන්‍ය මේ සංචරණ සීමා තියෙන කාලය නිසා ඔය විශේෂයෙන්ම හඳුකල පුතාලා ඒ වගේම මාවරලේ පුතාලා තමන් යම් ස්ථානයක් ලබා දෙන්නම්. ඒ ස්ථානවලට අදාළ මාසික ගෙවීම් කරලා ඔයාලගේ ඒ වගේ මාසික ගෙවීම් කරයින් පස්සේ මම ඔයාලට දෙනවා රෙජිස්ටර් නම්බර් එකක්. ඊට පස්සේ ඔයාලා ලොග් වෙන්න ඕනේ රෙජිස්ටර් නම්බර් එකෙන්. පැහැදිලිද? ඒ රෙජිස්ටර් නම්බර් එක තමයි නම්බර් එකෙන් තමයි ඔයාලා හඳුනාගන්නේ. පැහැදිලිද? ඊට පස්සේ ඒකෙන් සම්බන්ධ වෙන්න ඕනේ, වැඩ ටික කරගෙන යන්න ඕනේ. ඒ වගේම අද සම්බන්ධ වෙච්ච නැති ගොඩක් දරුවෝ ඉන්නවා. නේ? ඒකට ඒ ළමයට කියන අද හවස ක්ලාස් එක තියෙනවා. ඒකට සම්බන්ධ වෙන්න අනිවාර්යෙන්ම මම මොකද කරන්නේ? තියරි ක්ලාස් එකකුත් අද හවස යනවා. මේවයි මොකද කරන්නේ පුතේ මං? පැමිණීම සටහන් කරගන්නවා අනිවාර්යෙන්ම. ඒ නිසා හැමදාම පන්තියට සම්බන්ධ වෙන්න. එතකොට ඔය හඳුගල ප්‍රදේශයේ ඉන්න දරුවන්ට, මාවරලේ ඉන්න දරුවන්ට සහ බලස්මුල්ල ආශ්‍රිත ප්‍රදේශයන් වල ඉන්න දරුවන්ට මම කියන්නම් මුදල් ලබා දෙන විදිය. ඒ වගේම උපරිම උත්සාහයක් දරන්න පුතේ ඔන්ලයින් ක්‍රමයට මුදල් බැර කරන්න. පැහැදිලිද? අපි තියරි ක්ලාස් එකට විතරක් එන දරුවන්ට විශේෂ 22 දරුවන්ට කිව්වේ 1000ක මුදලයි රුපියල් 1000යි. රිවිෂන් තියරි පුතාලා වෙනුවෙන් අපි කරේ 1400යි නේ. එතකොට ඒ විදියට පුතේ මුදල් බැර කරන්න. එතකොට 21 ළමයි අනිවාර්යෙන් 21 ළමයිට 1400යි 22 ළමයි 1000යි. එමනේ යන්නේ. ඒ නිසා හැමෝම මොකද කරන්න ඕන පුතේ මීට වඩා උනන්දු වෙලා කොහොම හරි ඔන්ලයින් ක්‍රමයට ගෙවීම් කටයුතු කරන්න. ඒ ගෙවන ආකාරය මම සඳහන් කරලා තියෙනවා. පැහැදිලිද? මාස දෙකේ මුදල් බැර කරන්න. හරි නේද? ඊට පස්සේ ඊළඟ කාරණාව තමයි දෙන අභ්‍යාස ටික කරන්න යාළුවන්ටත් කියන්න දැනුවත් කරන්න. විශේෂම අපේ ගෲප් එකේ ඉන්න අනිත් දරුවෝ පන්තියට එන්නේ නැත්නම් පුතේ මම අයින් කරලා දානවා. මොකද එහෙම වැඩක් නැත. පැහැදිලිද? ඒ නිසා යාළුවෝ ඉන්නවා යාළුවට හැමදාම සම්බන්ධ වෙන්න කියන්නේ. මොකද ඔයාලා වෙනුවෙන් එක දවසක් දැන් පන්තිය කට්ටුනොත් ආයෙ ඊළඟ දවසේ අපිට ඒක ටික කතා කරන්න බෑනේ. ඒ නිසා හැමදාම පන්තියට සම්බන්ධ වෙන්න කියන්නේ වැඩ ටික කරන වැඩ ටික මම පුතේ පිළිවෙලට බලලා එවන්නම්. අඩුපාඩු ටිකක් හදලා එවනවා. ඒ අඩුපාඩු සියල්ලම හදාගන්න අපි ඔන්ලයින් හැමෝම කරන ඔන්ලයින් ක්‍රමවේදයක් අපි කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඒක මතක තියාගන්න. නේ? හැමෝම කරන දේ අපි කරන්න ඕනේ. අපි නිවැරදි දේ හරි දේ හරියට කරමු. ඒ නිසා අවශ්‍ය දේවල් ටික කරගෙන යනවා පුතේ. ඒ නිසා ඔයගොල්ලෝ අභ්‍යාස ටික ගමන මම අභ්‍යාස බලලා හරි වැරදි කරන්න ඕන ආකාරයන් ටික මොකද කරන්න පුතේ? මම වොයිස් මැසේජ් එකක් විදිහටම එවනවා. ඔයාලා ඒක බලලා හොඳට හදා ගන්න. හරිනේ? හදලා නැවත කරන්න තියෙන දරුවෝ ආයෙ නැවත මට අනිවාර්යෙන් ප්‍රස්තාර වෙන්න පුළුවන්, අභ්‍යාස වෙන්න පුළුවන් මට කරලා එවන්න ඕනේ. ඒකට හොර කරන්න බෑ, බොරු කරන්න බෑ. හොර කරොතින් තමන් විතරයි රැවටෙන්නේ. හොඳේ? ගුරුවරුවත්, දෙමව්පියවත්, ඒ වගේම අල්ලපු ගෙදර අයවත් රැවටෙන්නේ නැහැ. රැවටෙන්නේ කවුද? තමන්. ඒ නිසා තමන් කරන දේගේ ප්‍රතිඵල ගෙන යන්නේ තමන්ට. ඒ නිසා හොර කරන්නේ නැතුව හරියට මුලින් නෝට් එක බලලා ඊට පස්සේ ඒක බලන්නේ නැතුව හුරුවෙන් අභ්‍යාස කරන්න. පැහැදිලි පුතේ? එහෙනම් අද හවස නැවත අපි හමු වෙනවා 6 සිට රාත්‍රී 9 දක්වා පැය 3ක ක්ලාස් එකක් තියෙනවා. යාළුවෝ දැනුවත් කරන්න. ඒ වගේම තමයි ඔයාලගේ වෙනත් යාළුවෝ ඉන්නවා නම් මම හැමදාම කියන වගේ අර මේ ඔයාලගේ යාළුවෝ ඉන්නවනේ. ක්ලාස් හොය ඉන්නවා. මේ වැඩ කරන පන්ති හොයනවා. නේ නැත්තම් හැමතැන පුතේ ඔන්ලයින් ක්ලාසස් තියෙන ඕන පදම් තියෙනවා පුතේ. ඒක මාත් පිළිගන්නවා. නේ දැන් මේ දවස්වල ඔන්ලයින් ක්ලාස් පටන් ගෙන ඊළඟට ඊට පස්සේ පුතේ මේ අපි සංචරණ සීමාව ඉවත් කරායින් පස්සේ කවුද ඒ දරුවෝ බාර ගන්න? එහෙම නැහැ. අපි දිගටම පුතේ වගකීමක් ඇතුව මේ පන්ති අරගෙන යනවා. ඒ වගේම තමයි ෆිසිකල් ක්ලාස් ඒ කියන්නේ අපිට සංචරණ සීමාව ඉහිල් කරත් පුතේ මේ ඔන්ලයින් ක්ලාසස් ටික මම ඒ විදිහටම අරගෙන යනවා. ඒ නිසා බය නැතුව සම්බන්ධ වෙන්න. යාළුවෝ ඉන්නවා නම් ඒ යාළුවෝ දැනුවත් කිරීම කරන්න. මොකද සමීර සර් ගැන කියන්න ඉන්නේ ওই දරුවෝ විතරයි. පැහැදිලිද? මගේ ගාවට ආපු ගෝලයෝ තමයි මං ගැන දාන්නේ. ඒ නිසා ඒ සහයෝගයත් ලබා දෙන්න පුතේ යාළුවෝ දැනුවත් කිරීම කරන්න. එහෙනම් ආයේ අපි හවස 6ට සම්බන්ධ වෙමු. හැමෝටම
සුබ උදෑසනක් වේවා. ආයිබෝවන්. right. මුකුත් ප්‍රශ්න තියෙනවද පුතාලට? ගැටලු මුකුත් තියෙනවද? ඔය කිව්ව ගමන් යනවා. දත්ත ටික ආයෙමත් කියන්නකෝ සර්. හරි දත්ත ටික ගෲප් එකට දාවි පුතේ. මේ ප්‍රශ්න තියෙනවා නම් ඔව් ප්‍රශ්න නැහැ හිතුවක්කාරයා. හරි. හොඳයි එහෙනම් හැමෝටම සරණයි පුතේ. ආයෙ අපි හවස හමු වෙමු.